අයිබෝයි හිරු ඇත්ත වැඩ සටහන අද අපි පවත්වන්නේ පාර්ලිමේන්තු මන්ත්‍රී තිස්ස කුට්ටියාරච්චි මහතා සමගයි. අයිබෝන් ඔබතුමාට. අයිබෝන්. ඔබතුමා මේ ළඟදී කියනවා මම දහම් පාසල් ගිය දරුවෙක්. ඒ නිසා තමයි අපි මෙහෙම හැසිරෙන්නේ කියලා. ඇත්තටම මට ඔබගෙන් අහන්න හිතෙනවා ඔබ දහම් පාසල් ගිහිලා තියෙන්නේ වැස්සටද කියලා. අම්බානක මං හිතන්නේ අපි ආගම ගැන කතා කරනව නෙවෙයි අපි බෞද්ධ දරුවෝ විදියට අපි මං හම්බන්තොට දිස්ත්‍රික්කේ මම ඉපදිලා පාසල් යන්න පටන් ගත්ත වෙලාවෙ ඉඳලා අපේ අම්මලා තාත්තලා අපිව දහම් පාසල් යවනවා. මං හිතන්නේ ඔය අම්මලා තාත්තලා දහම් පාසල් යවුවට ඔබ දහම් පාසල් ගිය බවක් නම් අපිට පේන්නේ නැහැ. ඔය කියන්නේ අපේ තියෙන වාක් ප්‍රහාරය. හදවතේ තියෙන දේ දෙසරයක් හිතන්න නැතුව වචන පිට කරනවා. ඒ නිසා වෙන්නේ දෙ මම ලංකාවේ 6 වසරේ ඉඳලා 11 වසරට එනකන් දහම් පාසලේ සහ දෙබර මධ්‍යම විද්‍යාලයේ කතික තරඟවල සමස්ත ලංකාව පළවෙනි ස්ථානයේ. ඇත්තම කියන්නේ ඔබතුමාට හොඳ චතුර කතිකත්වයක් තියෙනවා. දිව හැරෙන හැරෙන පැත්තට ඔබ කතා කරනවා. මේ බොරුවටද කිව්වේ දහම් පාසල් ගිහිලා තියෙනවා කියලා? ඇත්තම කියන්නේ දහම් පාසල් ගියපු එක දහම් පාසල් ගියා කියනත් ගියේ නැතිනම් ගියේ නැහැ කියනත් බොහොම කොන්දක් තියෙන පුජ්‍යලයක් මම. මම එකිනෙකේ මම හම්බන්තොට මම දකුණේ. ඒ නිසා මම බොහොම කෙලින් කතා කරන කෙනෙක්. එනිසා මම දහම් පාසල් ගියපු නිසා තමයි දහම් පාසල් ගියා කියලා කියන්නේ. මේ තරම්ම දහම් පාසල් ගිහිලා කියලා කියනවනේ ඔබ. දහම් පාසල් ගීතේ මතකද? ඔව් දහම් පාසල් ගීතේ ඉතින් මේ වෙනකොට මම කියන්න අවශ්‍ය නැහැ. ඔබතුමාට මතක නැහැ. දහම් පාසල් ගීතේ අවංකවම මට මතක නැහැ. නැවැයි දහම් පාසල් ගිය කෙනෙක්ට දහම් පාසල් ගීතය මතක වෙනවද මන්ත්‍රීතුමා? නෑ මම දහම් පාසලේ ගියාම දහම් පාසලේ ගීතේ ගායනා කරනවා වගේම ගාථා කියනවා වගේම දහම් පාසල තුල මම දැකපුවේ දැක්කේ අධ්‍යාපනය ලැබනවට වඩා බානුක දහම් පාසල තුලින් හොඳ නැනවත් ගුණවත් සිසුවෙක් පුරවැසියෙක් රටට බිහි කරන එක තමයි කරන්නේ. මම බොහොම හික්මීමක් ඇතුව දහම් අධ්‍යාපන ලැබ පුජ්‍ය ලිස්ස කුට්ටියාරච්චිට මොකද්ද තියෙන හික්මීම? උත්තරීතර පාර්ලිමේන්තුවේ ඔබ කතා කරන විදිහ මේ රටේ ජනතාව හොඳින්ම දැකලා තියෙනවා. ඒ ඔබගේ හික්මීමද දහම් පාසලෙන් කියලා දුන්නේ ඒ ආකාරයෙන් හැසිරෙන්න කියලාද? මම හිතන්නේ උත්තරීතර පාර්ලිමේන්තුවේ ඇවිල්ලා උපාසකෙක් වගේ වැඩ කරන්න ඕන කියලා කොහෙවත් කියලා නැහැ. අපිට විවාදයකදී බොහොම පැහැදිලිව කියලා තියෙන්නේ ප්‍රතිවිරුද්ධ කතිකයා බිම දැමීම සඳහා වාක්මාලාවන් අවශ්‍ය විදිහට පාවිච්චි කරන්න. ඒ නිසා මගේ වාක් ප්‍රහාරය මම අවශ්‍ය විදිහට තමයි එතන පාවිච්චි කරලා තියෙන්නේ. යම් යම් අවස්ථාවල අපි නවක මන්ත්‍රීවරු විදිහට පාර්ලිමේන්තුව තුළ සමහර වාක් ප්‍රහාරයන් එතනට ගැලපෙන්න පුළුවන් නැති වෙන්න පුළුවන්. හැබැයි ඒක පරිණතභාවයත් එක්ක මේ වෙනකොට මං හිතනවා ඊට වඩා වෙනස් විදිහට තමයි මේ කටයුතු අපි කරගෙන යන්නේ. මුළු රටක් ලෝකයක් බලාගෙන ඉන්න පාර්ලිමේන්තුවේ තිස්ස කුට්ටියාරච්චි දෙපැත්ත කැපෙන වචන කියනවා. ව්‍යංගාර්ථයෙන් කුණුහරුප කියනවා. මේවා දහම් පාසලක ඉගෙනගත්ත ශිෂ්‍යයෙක්ට පහුකාලීනව මහජන නියෝජිතයෙක් වෙච්ච ඔබට ගැලපෙනවද? ඇයි මෙහෙම හැසිරෙන්නේ? බානුක මං හිතනවා ඔයත් සිංහල භාෂාව හොඳට දන්නවා. සිංහල භාෂාවේ තියෙන ව්‍යංගාර්ථ තියෙනවා. සිංහල භාෂාව තුළ පාවිච්චි කරන්න පුළුවන් විවිධ ක්‍රමවේදයන් තියෙනවා. ඒ නිසා සමහර වචන ඔක දෙපැත්ත කැපෙනවා කියලා කියන්නත් පුළුවන්. මම දන්නේ කියන සිද්ධිය මොකක්ද කියලා. ඒක ගත යුතු පුජ්‍යලයා ගත් ආකාරය පිළිබඳව ප්‍රශ්නයක් තියෙනවා මිසක් කියපු මම හිතන්නේ ඒක එහෙම නරක විදිහකට පාවිච්චි කරා කියලා. එලවලු වල නම් කියලා කාන්තාවන් දෙදෙනෙක්ට අපහාස කරනවා. ඇයි එහෙමනි හැසිරීමක් ඔබගේ? බානුකේ සිද්ධියේ ගන්නේ ඒ කියපු එලවලු වල නාමයේ විතරයි. ඒ දවස්වල බොහොම ජනප්‍රිය මාතෘකාවක් තමයි ලූණු කෑවද එලවලු ලාබද මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගේ වචන ටික. එදා ඊට කලින් දවසේ ප්‍රතිවිරුද්ධ පක්ෂයේ විසින් මහින්ද රාජපක්ෂ ජයිටුප ජනාධිපතිතුමාට ප්‍රහාර එල්ල කරාට පස්සේ පාර්ලිමේන්තුවෙන් එළිය ඇති වුණා කතාබහක්. අනේ කතාබහ තුළ ඇති වෙච්ච වචන කීපයක් තමයි මම ඒ වෙලාවේ ඇත්තටම පාවිච්චි කරේ. නෝනත් එක පොලේ යනවා. ඔය එළවලු තුන් ජාතිය තියෙනවා. ඉල්ලන විදිහ මට කියන්න. අපේ ගමේ විවාහාරයේ පාවිච්චි කරන එළවලු තුන් වර්ගයක් නම් යථාර්ථය ඒක නම් ඔයා මට කියන්නේ තමන්ගේ නෝනට මේ එළවලු ජාති තුන පෙන්නලා ඉල්ලන විදිහ මට කියන්න බානුද? ඔයා කියන්නේ මොනවද? මොන තරම් පොළවල් වල එළවලු විකුණනවද දැකලා තියෙනවා. අඩුම තරමේ පොළවක ඉන්න වෙලෙන්දෙක්වත් ඔබ කිව්ව ආකාරයට ඔය විදිහට කතා කරන්නේ නැහැ. මම හිතන්නේ අපේ ගම්වල මම බොහොම ගැමි පරිසරයක මම දහම් පාසල් පරිසරය වගේ ගැමි පරිසරය දිච්ච පුජ්‍යලේ ඕනෑම එළවලු ජාතියක් වෙලෙන්දෝ විකුණන ක්‍රමවේදයන් තුනේ. එහෙමනම් මට කියන්නකෝ ජොලිසියා ආනවනේද සින්දුවකදී නෝනා පලා ගන්නවාද අසා එළවලු වික්කා ආනවනේද එහෙම. ඒතර මට වඩා කොච්චර පරිසවචනයක් කියන ජොලිසිය කියන්නේද? ඔබ ජොලිසියව ද අනුකරණය කරන්නේ නැහැ. මං කවදාවත් කිසිම චරිතයක් අනුකරණය කරන්නේ නැහැ. ඔබ කියන්නේ ජොලිසිය මෙහෙම කියනවා කියලා ඔබ දැන් මේ කියන්නේ. ඔබ ඇවිල්ලා මහජන නියෝජිතයෙක් බානුක පාර්ලිමේන්තු මන්ත්‍රී කෙනෙක් බානුක නැවතත් මම පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් වුණත් මේ රටේ ජනාධිපති වුණත් මම සිංහල බෞද්ධ පුජ්‍යලයෙක් විදිහට සිංහල ජනවාරයේ තියෙන වචන පාවිච්චි කරන විධික්‍රමයන් තියෙනවා. සුංගාර රසයේ තියෙනවා ව්‍යංගාර්ථ තියෙනවා. කොහොම වුණත් අවසානයේ ඔබට පාර්ලිමේන්තුවේදී කතානායකවරයා අවවාදයක් කරනවා නැවත මෙවැනි දෙයක් කරන්න එපා කියලා.
කතානායකමට අවවාදයක් කරනවට වඩා කතානායකතුමත් ඒක මං ඇහුවා. කතානායකතුමාගෙනුත් මම ඇහුවා ඒකේ තියෙන වැරදි දේ මට ඔබ කියන්න මොකද්ද කියලා. නිදොස් කොට නිදහස්. ඔව්. දැන් ඔබතුමා කියනවා මේ අරගල කරුවන්ගේ සිදුවීමත් සමග අපේ ගෙවල් වල ආයුධ තිබුණා. අපි මේ ආයුධ පාවිච්චි කරේ නැහැ මේ දහම් පාසල් ගිය පුද්ගලයෙක් කැටියට දහම් පාසල් ගිය ශිෂ්‍යයෙක් කැටියට කියලා. මොනවද මේ ගෙවල් වල තියෙන ආයුධ T56ක් තියෙනවද? බානුක අපි ගාව තියෙන ආයුධ කියන්න අවශ්‍ය නැහැ මුළු රටක්ම දන්නවා ලෝකයක් දන්නවා. සාමාන්‍යයෙන් VIP කෙනෙකුට ආයුධ සාමාන්‍යයෙන් නිලවසෙන් ලබා දෙනවා. අන්නේ නිලවසෙන් ලබා දෙනවා. මට පොලිසිය ආරක්ෂාවේ 6 දිනක් දීලා තියෙනවා. ඒ 6 දිනාට ආයුධ 6ක් දීලා තියෙනවා. මට පෞද්ගලික ආයුධයක් දීලා තියෙනවා. ඉතින් ඒවා ඔබතුමාගේ පෞද්ගලික ආයුධයක් තියෙනවා. සාමාන්‍යයෙන් නිල නිල එකක් තිබෙනවා. නිල ආයුධයක් ඔය ඔවට ගෙවන්නේ මේ රටේ ජනතාවගේ බදු මුදල්. බානුක ඔබට ඔය ආයුධ අවි ආයුධ ආරක්ෂාව දීලා තින්නේ මේ රටේ ජනතාව වෙන කවුරුවත් නෙමෙයි. බානුක ඕන කෙනෙකුට දුන්න ආයුධේ පෙන්න යන්න පුළුවන්. මයිකෙනෙක් අපි දහම්පස්සේ දීපෝයි කියලා. ආයුධය දුන්නට ඒකේ ඉනේ ගහගෙන යන්න ඕනේ එක පැත්තකින් තියලා තියන්න ඕනේ එක දැනුත් ඉනේ ගහගෙන ඉන්නේ කරකවකවා යන්න ඕන දෙයක් නෙවෙයි මම ඔබ යනකොට ආයුධ ඉනේ ගහගෙන දයන්නේ සාමාන්‍යයෙන් ආරක්ෂාවකට ලබා දුන්න දෙයක් වැස්සකට ඉහලන්න තියෙන කුඩය වැස්සට ඉහලන්න කුඩේ අරගෙන යනවා මිසක් ලියන්න තියෙන පෑන සාක්කුවේ ගහගෙන යන්න තියෙනවා වගේම ආරක්ෂාවට දුන්න ආයුධය පාවිච්චි කරන විදියක් ඇති ඒ විදියට අනිත් අය පාවිච්චි කරන විදියටම මමත් ඒක පාවිච්චි කරනවා ඇති ඇති නෙමෙයි ඉතින් ඔබට ඇති කියලා කියන්නේ මොකද පාවිච්චි කරනවද නැද්ද නෑ බානුක ඔබතුමා ළඟ ඔය කියන ආරක්ෂාවට ලබා දීලා තියෙන ආයුධය මේ දැනුත් තියෙනවද දැන් නෑ මේ වෙලාවේ නෑ බානුක දීපු ආයුධය ගෙනියන්න ඕන තැන කොතනද ගෙනියන්න ඕන විදිය කොහොමද කියන එක තීරණය කරන්න ඕන මම ඒ නිසානේ මට ආයුධයක් දීලා තියෙන්නේ දැන් ඔය ආයුධය පාවිච්චි කරලම නැද්ද ඔබතුමා මේ වෙනතෙක් මම ඔය ආයුධය ඇත්තටම පාවිච්චි කරලා නෑ වං කොහොම කියන්නේ මම ඒක ආසාවකට මං හරි පුංචි කාලේ ඉඳලා ඔය ආයුධ වලට ආසයි අපි පිස්තෝලෙත් කොල්ලෝනේ අපි ඒ නිසා පිස්තෝලයක් අරගෙන මේ පෙරහැරක් බලන්න ගියත් අපි ඔක වෙඩිල්ලක් තියන් හරි ආසාවෙන් ඉන්නවා මේ පිස්තෝලයක් බල අරගෙන පෙරහැරක් බලන්න ගියත් කිව්වා නෑ නෑ පෙරහැරක් බලන්න අපි ගියා සෙල්ලම් බඩු තියෙන නෑ නෑ සෙල්ලම් බඩු පිස්තෝලයක් සෙල්ලම් පිස්තෝල සෙල්ලම් පිස්තෝලයක් අරගෙන අපි කොල්ලෝනේ අපි එහෙම ඉන්න අපිට ඇත්ත ආයුධයක් ලැබුණම අපිට නිකන් හිතෙනවනේ වෙඩිල්ලක් තියලා බලන්න අද වෙනකම් වක්කීමෙන් තියන්නේ සෙල්ලමටවත් මං ඒ ආයුධයෙන් විදිල්ලක් ඇත්තටම තියලා නැහැ. දැන් ඔබ කියනවා අරගලේ වෙලාවේ මේ ආයුධය ඔන්නම් ක්‍රියාත්මක කරන්න තිබ්බා කියලා. ඔව්. ඒ වෙලාවේ ආයුධය ළඟ තිබුණා. බානුක මගේ ගෙදරට ගාන වෙලාවේ මමත් තව කීප දෙනෙකුත් ඇතුළේ හිටියේ. මැග් දෙකත් එක්ක මගේ ආයුධය මගේ අතේ තිබුණේ. මගේ මං නිදන කාමරේට ගහන වෙලාවෙත් ඕන මොකද අපිට දීපු ආයුධයත් පාවිච්චි කරන්න පුළුවන් එක අවස්ථාවක් තියෙනවා අපේ වත්තට ඇතුල් වුණාම අපේ නිවසට ඒ නිවස තියෙන භූමියට ඇතුල් වුණාම සාමාන්‍යයෙන් ඕනනම් ධනෙන් පහල වෙඩි තියන්න අපිට අවශ්‍යතාවයක් තියෙනවා විශාල ප්‍රශ්නිකදී අපේ ජීවිතයට තර්ජනයක් වෙන වෙලාවට ඔක ධනෙන් පහල හොයා ඉන්න බෑ ඒත් ඒ නිසා මගේ ගාව ආයුධය වෙලාවේ තිබුණත් ඇත්තටම මම වෙඩි තිබ්බේ නෑ කරන්නේ වෙඩි තිබුවේ නෑ මගේ හොඳයි මේ තිස්ස කුටි ආරච්චි සමා වෙන්න ඕනේ මන්ත්‍රීතුමා ගාව ආයුධය තිබුණත් වෙඩි තිබ්බේ නෑ අරගල කරුවන්ට කියන එකයි මොහු කියන්නේ දැන් ඔබතුමා කොහොම වුණත් පොහොට්ටුව ගන්නම දෙයක් නෑ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ ගැන ජනතාව තුළ තියෙන්නේ මහා ප්‍රතික්ෂේප වීමක් තමුන්නාන්සේලා කොහොමද ආයි ජනතාව අතරට යන්නේ රෙද්දක් බැනීමක් ඇඳගෙන ඒක කොහොමද බානුක කියන්නේ ජනතාව තුළ ප්‍රතික්ෂේප වීමක් කියලා ඡන්දයක් තියලා නැහැ නේද තවම 69 ලක්ෂයක් ජනතාව වරමින් පත් වුණු ජනාධිපතිවරයා ඒක පලා ගියා ඒක අපි පිළිගන්නවා පලා ගියේ නැහැ ජනාධිපතිරාව එළෙව්වා ඔව් හරි එළෙව්වා එතකොට ඊට පස්සේ තමා පලා ගියා අගමැතිවරයාවත් එළෙව්වා ඔව් අගමැතිතුමත් අයින් වුණා කැබිනට් එකත් අයින් වුණා ඒ අවස්ථාව කොහොමද කියන්නේ ජනතා ප්‍රසාදයක් තියෙනවා කියලා අපි ඡන්දය පත් වුණු ජනාධිපතිරාව එළවනවා අගමැතිවරයාව එළවනවා කැබිනට් මණ්ඩලයේ ඉල්ලාස් වෙනවා ඔතන ජනතාවගේ ප්‍රතික්ෂේප වීමනේ ජනතාව එපා කියන එක නෙමෙයිද බානුක එතකොට මේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයා යුද්ධ දිනලා සමස්ත රටේ ජනතාව ප්‍රතික්ෂේප කරනවා නැවතත් මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයා අගමැති කුටුවට ගේනවා එතුමාගේ මල්ලි ජනාධිපති කරනවානේ එහෙම තමයි දේශපාලනේ වැටෙනවා නැගිටිනවා මේ පහෝගිය මෛරැලිය වෙනකන් හිතුවා පොදු ජන පෙරමුණට රැස්වීමක් තියාගන්න බැරි වෙයි ප්‍රාදේශ සභා අපේක්ෂකයෝ හොයාගන්න බැරි වෙයි හැබැයි සෑම ප්‍රාදේශ සභාවකටම පුජන පෙරමුණෙන් දාන්න පුළුවන්කම ලැබුණා. සෑම දිස්ත්‍රික්කෙම රැස්වීම මාලාව දිවා. කොහොම හරි අපි මෛරේලිට සෙනඟ ගෙනාවනේ බානු. හොඳයි. මන්ත්‍රීතුමා කොහොම වුණත් ඔබ තිස්ස කුට්ටි ආරච්චි කියන්නේ රනිල් වික්‍රමසිංහගේ ගෝලයා. රනිල් වික්‍රමසිංහගේ සෙවණේ වැඩුණු කෙනා. එක්සත් ජාතික පක්ෂය තමයි ඔබගේ දේශපාලන තිබිරිකය. දැන් ඉදිරි දේශපාලනය කරන්න බලාපොරොත්තු වෙන්නේ වික්‍රමසිංහ ජනාධිපති සමගද? නෑ මම රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමත් එක්ක අවුරුදු 10ක් පළාත් සභාව තුල ඉඳගෙන දේශපාලනය කරලා තියෙනවා. ඒ කාලේ ඇතිවෙච්ච තත්ත්වයන් එක තමයි මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමත් එක්ක එකතු වෙන්නේ. මම හිතුවා මම ඒ කාලේ පාර්ලිමේන්තු මැතිවරණයට ඉල්ලුවේ නැහැ. පාර්ලිමේන්තු පැමිණීමත් එක්ක මම ඇත්තටම දේශපාලනික වශයෙන් පක්ෂ මාරු කරන්නවත් ප්‍රතිපත්ති මාරු කරන්නවත් අදහසක් නැහැ. මට පොදු ජන පෙරමුණේ ප්‍රතිපක්ති පිළිබඳ සෑහීමකට පත් වෙන්න පුළුවන්. හැබැයි එක දෙයක් මතක් කරන්න ඕන. පක්ෂයක් තුල නිවැරදි ප්‍රතිපත්ති නැති වුණොතින් නිවැරදි නායකත්වයක් නැති වුණොතින් පුජ්‍යලේක් සහ පක්ෂයක් බදාගෙන ඉන්න දේශපාලනයක් මගේ ළඟ නැහැ. නිවැරදි පුජ්‍යලේක් කිනුන එතන මම දේශපාලනය කරනවා. හැබැයි
වර්තමානයේ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයා පොජන පෙරමුණ එකතු වෙලා තමයි ජනාධිපති පුටුවි වාඩි කරවන්නේ. එහෙමයි කියලා මම බොහොම පැහැදිලිව කියනවා. රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාගේ එක්සත් ජාතික පක්ෂයට ගිහිල්ලා එතන පුටුවක වාඩි වෙලා දේශපාලනය කිරීම මගේ කිසිම උමනාවක් සහ බලාපොරොත්තුවක් නැහැ. එක්සත් ජාතික පක්ෂයෙන් ඔබට ආරාධනයක් නැද්ද ඔවුන් සමග එකතු වෙලා දේශපාලනය කරන්න කියලා? එක්සත් ජාතික පක්ෂයේ මට විතරක් නෙවෙයි ඉන්න මං හිතන්නේ අපේ සෑම මන්ත්‍රීවරයෙකුට විවිධ ආකාරවලින් ආරාධනා ලැබිලා තිනවා. පක්ෂය තුල කටයුතු කරනවාද රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමත් එක්ක ඍජුව වැඩ කරනවාද කියන කාරණා තුල මේ වකවානුවෙත් ඒ ආරාධනය කරනවාද? මේ වකවානුවෙත් විවිධ ආරාධනාවන් අපිට එනවා. ඒ කියන්නේ පක්ෂයක එකතු වෙන්න කියන එක නෙවෙයි ජනාධිපතිතුමත් එක්ක සාමූහික වැඩ කරන්න කියන ඉතින් අපි ඒක පොජන පෙරමුණ ඉඳගෙන ලබා දෙනවනේ. ඉතින් ඒක දැන් අහපව ගිහලා එතන පුටුවක වඩලා දෙන්නුමනාවක් නෙමෙයි සමම් බොහොම පැහැදිලි වගකීමක් කියන්නේ පොහොට්ටුව තුල ඉඳගෙන පක්ෂය ආරක්ෂා කරගෙන ජනාධිපතිතුමාට දෙන්න පුළුවන් උපරිම සහයෝගය ලබා දෙන වැඩපිළිවෙල අපි ඉන්නවා. අමුණාන්සේලා රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාගෙන් ඇමතිකම් ඉල්ලනවා. කෝ රනිල් වික්‍රමසිංහ ඇමතිකම් දෙන්නේ නැහැ පොහොට්ටුවේ අයට. මොකද්ද මේ යට තියෙන ප්‍රශ්නේ? නෑ මම හිතන්නේ මේ ඉල්ලනව නෙමෙයි අපි යෝජනාවක් වශයෙන් පක්ෂය දාන්න ඕන. අපේ පක්ෂය තාමත් තියෙන දිස්ත්‍රික් නායකයෝ. හැබැයි රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා අපි දන්න විදිහට තියෙන ප්‍රශ්නේ තමයි ජනාධිපතිතුමා එනකොට හිටපු කැබිනට් එක තමයි තවම යන්නේ. ඒ වගේම තමයි එතුමා ඒ කැබිනට් එක වැඩි කරගන්න බලාපොරොත්තුවක් නැතුව ඇති. ඒ නිසා වෙන්නේ නැති මේ ප්‍රශ්නයක්. රනිල් වික්‍රමසිංහ තමුන්නාට ඇමති දුර දෙන්නේ නැත්තේ. ඇත්තට මේක රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාගෙන් අහන්න ඕන. හැබැයි එහෙම නැහැ කියලා මම එකක් කියන්න ඕන. ඒක නැහැ කියලා මොන හේතුව නිසාවත් රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාගෙන් කකුලෙන් අදින වැඩපිළිවෙලක් අපේ පක්ෂයේ කිසිම නායකයෙක් සතුව නැහැ. මේ වෙන විටත් නිරන්තරයෙන් කතා බහ එනවා ඊළඟ ජනාධිපති අපේක්ෂකයා ගැන. තිස්ස කුට්ටියාරච්චි පොහොට්ටුවේ මන්ත්‍රීවරයෙක්. සමහරු කියනවා රනිල් වික්‍රමසිංහ තමයි ඊළඟ ජනාධිපති අපේක්ෂකයා කියලා. ඒකම තවත් සමහරු පොදු අපේක්ෂකයෝ ගැන කතා කරනවා. ඊළඟ ජනාධිපති අපේක්ෂකයා කවුද? මම හිතන්නේ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා හිතනවා ඇති මට පේන දේ. රට තිබුණු තැනින් මෙතනට ගෙනාවම තවසරයක් ජනාධිපතිතුමාට ඉල්ලන්න පුළුවන් දයග්‍රහණය කරන්න පුළුවන් කියලා. මමත් විශ්වාස කරනවා එතුමාට ඉල්ලන්න පුළුවන්. හැබැයි එතුමාටත් මට කියන්න තියෙන්නේ රටේ ජනතාව තමයි ඒක තීන්දුව කරන්නේ. දැන් රටේ ජනතාවට අවශ්‍ය වෙන්නේ රනිල් වික්‍රමසිංහද මහින්ද රාජපක්ෂද අනුර කුමාර දිසානායකද සජිත් ප්‍රේමදාසද කියන කතාව නෙවෙයි. නිවැරදි ප්‍රතිපත්තිය ගෙනියන්නේ කවුද කියන එක. මේ වෙනකොට රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාගේ සාර්ථකත්වයක් අපිට පේනවා. හැබැයි එහෙමයි කියලා පක්ෂය එකපාරටම ගෙනියලා රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා ළඟ නතර කරලා තියලා ඊළඟ පාර ජනාධිපති අපේක්ෂකයාත් පොජන පෙරමුණිය අපේක්ෂකයාත් රනිල් වික්‍රමසිංහ මහත්තයෙක් කියන තැනට මං හිතන්නේ පක්ෂය එතනට වැටලා තියෙනවා. නැද මේ වෙන විට පොදු ජන පෙරමුණේ නායකයෙක් නැහැ නේ ඊළඟ ජනාධිපති අපේක්ෂකයා කරන්නේ. කවුද ඉන්නේ? නෑ අපේ හැමෝම ප්‍රතික්ෂේප කරපු අය ඉන්නේ. නෑ එහෙම කියන්න බෑ. කොට්ටුවේ මේ වෙලාවේ ඉන්න නායකයා කවුද ඊළඟ ජනාධිපති අපේක්ෂකයා කරන්නේ? නෑ මට ඒක බානක මට පක්ෂයක් තුල තියෙන ප්‍රධානම තීරණයක් සම්බන්ධව මාධ්‍යයක් ඉස්සරහා මට එහෙම කටක් කරින්න බෑ. මොකද එහෙම නායකයෙක් ඉන්නවද? නෑ නායකයෙක් එක්කෙනෙක් නෙමෙයි නායක තනි නායකයෙක්. බැසිල් රාජපක්ෂට පුළුවන්ද? බැසිල් රාජපක්ෂ මෙතුමා කියන්නේ අපේ පක්ෂීන ජාතික සංවිධායක. නිකන් මම මේ කියන්නේ. බැසිල් රාජපක්ෂ ජාතික සංවිධායක නෙමෙයි කියලා පක්ෂ මහලේකම් හිරු සලකුණේදී පැහැදිලිවම කිව්වා. නෑ ඒක ඒ මහලේකම්තුමාගෙන් අහන ඕන ප්‍රශ්නයක්. නෑ මහලේකම්වරයා පැහැදිලිවම කිව්වා බැසිල් රාජපක්ෂ ජාතික සංවිධායක නෙමෙයි. ඔහු පෝට්ටුවේ නිර්මාතෘ කියලා තිස්ස කුට්ටියාරච්චි ඒකවත් දන්නේ නැද්ද? නෑ බානුක පෝට්ටුවේ නිර්මාතෘ වගේම අපි හැම වෙලාවෙම පාවිච්චි කරන දේ තමයි බැසිල් රාජපක්ෂ කියන්නේ මේ පක්ෂයේ ජාතික සංවිධායකයේ මෛරලීදී හඳුන්වලා දුන්නේ. මේ මහන්නේ බැසිල් රාජපක්ෂට පුළුවන්ද මේ රටේ ජනාධිපති අපේක්ෂකයා වෙන්න? නාමල් රාජපක්ෂට පුළුවන්ද? මහින්ද රාජපක්ෂට පුළුවන්ද? එළෝපු ගෝඨාභය රාජපක්ෂට පුළුවන්ද? කවුද ඉන්නේ පෝට්ටුවේ? කිසිවෙක් නැහැ. මං අහන්නේ නෑ. හරි ඒ රාජපක්ෂ කඳවුර කියන්නේ රාජපක්ෂ කඳවුරට එහා ගියපු පුජ්‍යලයක් ඔකතුල ඉන්නේ බැරි වෙයිද? කවුද ඉන්නේ? නෑ මම දන්නේ නෑ. මං අහන්නේ බැරි වෙයිද කියලා. මං අහපෝ කියන්නේ එහෙම කෙනෙක් ගැන ඔබට ගියක් දෙන්න පුළුවන්ද? බෑ මට ගියක් දෙන්න බෑ. මොකද ජනාධිපති අපේක්ෂකයා කියන්නේ මේ රටේ මුල් පුරවැසියා තෝරන මෙතිවරණේ. මං හිතන අපි ඉක්මන් වෙන්න අවශ්‍ය නැහැ. ජනාධිපති මෙතිවරණයක් එන වෙලාවට වඩාම සුදුසු කෙනාව පක්ෂයේ විසින් දෙයිය. හොඳයි. ඔබතුමාගේ අවසාන වශයෙන් ගන්න. ඔබතුමාලා කොයිතරම් බලාගෙන හිටියත් කොයිතරම් සැලසුම් සකස් කරත් ජාතික ජනබල වේගයේ වටා තමයි විශාල පිරිසක් එක් රොක්කුමින් තිබෙන්නේ. ජනතා විමුක්ති පෙරමුණ විශාල කැමැත්තක් නිර්මාණය වෙලා තියෙනවා. විශේෂයෙන්ම තරුණ කොටස්වල. ඒ වගේම රටේ පොදු මහ ජනතාව තුළ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය, එක්සත් ජාතික පක්ෂය, පොදු ජන පෙරමුණ මේ රට විනාශ කරපු දේශපාලන පක්ෂ හැටියට ජාතික ජනබල වේගය තමුන්නාන්සේලාට අභියෝගයක් නොවේද? අභියෝගයක්. ජාතික ජනබල වේගය පහුගිය කාලවකවානුව වෙනකොට තිබුණු තැනින් විශාල වශයෙන් ඉස්සරහට ආවා. හැබැයි 3% කොච්චර දුරට ඒක ඉස්සරහට ආවද කියන සංඛ්‍යාලයකින් අපිට ගන්න බෑ ඡන්දයක් වෙනඟ. හැබැයි මේ අරගලයත් එක්කත් ඒ වගේම පහුගිය කාලේ ජනතා විමුක්ති වෙනුවෙන් ප්‍රධාන නායකයින්ගේ කතා බහත්. කියන්නේ අද කියන එක නෙමෙයි හෙට කියන්නේ. අපි දැන් දකින්නේ බෝ විශාල වශයෙන් බොරු කියන පක්ෂයක් තියෙනවා නම් ඒක තමයි ජාතික ජනබල වේගයේ රටේ ජනතාව බුද්ධිමත්. මම එක සැරයක් වූ අනුර කුමාර දිසානායක හිටපු කෘෂිකර්ම ඇමතිවරයාට පාර්ලිමේන්තුවේදී ඇත්ත කතා කරලා ඇත්ත කියලා බලයට ආවතින් ගෝඨාභය ජනාධිපතිතුමාට බැරි වුණ අවුරුදු දෙකක් ඉන්න ඔබතුමාටත් අවුරුද්දක් ඉන්න බැරුව ජනාධිපති වුණා. ඇත්ත කතා කරන්නේ මම හිතන්නේ මේ වෙනකොට රටේ ජනතාව තේරුම් අරන් ඉන්නවා
ජනතා විමුක්ති පෙරමුණ ජාතික ජන බලවේගය කියන කට ඇරියොත් බොරු කියන පක්ෂයක් කියලා. අර එදා තිබුණු රැල්ල මේ වෙනකොට විශාල වශයෙන් අඩු වෙනවා. බානක බලන්න සමාජික තත්ත්වය කොහොමද කියලා. ඒ නිසා මම හිතන්නේ නෑ අර ටිකක් පොඩ්ඩක් හරි හදාගෙන ආපු එක ජනතා විමුක්තිරු නැති කරගත්ත. අපිට නැවත ඕනම වෙලාවක මැතිවරණයක් ජයග්‍රහණය කරන්න පුළුවන් මට්ටම මේ වෙනකොට ගමතුල ඇති වෙලා තියෙනවා. හොඳයි, සාකච්ඡාව නිමා කරන්න උනේ ලබා දුන්නු කාලයේ අවසාන වෙනවා. මන්ත්‍රීතුමා සමග බොහොම හොඳ සාකච්ඡාවක් කිරීමට ලැබුණා. බලාපොරොත්තු වෙනවා නැවත දිනයක මෙවැනිම සාකච්ඡාවක් කරන්න. බලමු තිස්ස කුට්ටියාරච්චි මන්ත්‍රීතුවරයා කියන විදිහට මේ දහම් පාසල් ගිහිල්ලා හැදුණු වැඩුණු බොහොම ශික්ෂාකාමී මන්ත්‍රීවරයෙක් එතුමා කියන ආකාරයෙන් හොඳ කතිකයෙක්. එනිසා අපි නැවත දවසක ඔබතුමා සමග මෙවැනිම සාකච්ඡාවක් කරන බලාපොරොත්තු වෙනවා. බොහොම ස්තුතියි අපේ ආරාධනය පිළිගෙන සාකච්ඡාවට සහභාගී වුණාට. උණුසුම් වීඩියෝ එසැනින් බලා ගන්න. හිරු නිවුස් YouTube channel එක subscribe කරන්න.